mata gatulu kihibaya mati unna mehidi den palanika palanikarane tamai saaksharatavayak namathiyu pudgale ekeni den obathuma kiyuwa saaksharatavayak namathumaata naha kiyala etoda saaksharatavayan namathi pudgale okchara ekeni da obathumala kiyu prakashaya hadiyata vyakta bhashawikin yukta ita sankirna karunu ita vigrahanukoolawa dakkala thibima gana sambandheyedi mata ena gatuluwa tamai da obathuma kiyana wera waridi sarra baladari deviyan wahanse visin menna me kiyannawu nabinayakatumata danuma e karana okkoma aawa kiyala etakota oy sarra baladari deviyan inne kotanada kiyana karane mama ekadama ahana prashne dewan kathawa tamai da obathuma kiyenawa meka mage dharmayat ekka dharmaya neme mage darshanayat ekka ma katha karanne pradhana washayenma buddha darshaneyedi api prakasha karana de tamai mama kiyanne buddha dharmaya kiyala mokot dharmaya kiyanne ekollo ona widiyata hada gattu deyak etoda darshanaya kiyana deedi mama pradhana washayenma dakina de tamai ape dharmaya dakina ekeni sandittika sandittika kiyana wachanayak ape ධර්මයේ සදහම් වෙලා තියෙන. ඒ කියන්නේ අපේ ධර්මය ගැන පුරුගෙන. ඒකේ තේරුම තමයි එන්න ධර්මයේ දකින්න ඇවිල්ලා ඕගොල්ලෝ ඕන තරම් විග්‍රහ කරන්න. ඒ වගේම තමයි අපේ බුදුරජාණන් වහන්සේ විසින් ඒ කියන්නේ මාගේ ශාස්ත්‍රවරයා විසින් ප්‍රකාශ කරන යම් අවස්ථාවකදී වසල සූත්‍රයේදී එන්න ඒ කියන්නේ මං කිව්වා කියලා දේවල් පිළිගන්නත් එපා. ඔබතුමාගේ ගුරුවරයා කිව්වා කියලා පිළිගන්නත් එපා. අම්මා තාත්තා කිව්වා කියලා පිළිගන්නත් එපා. ඒ විදිහට කිසි දෙයක් පිළිගන්න එපා. ඔයා ගිහිල්ලා ධර්මයේ දකින්න කියන කාරණය අපේ දර්ශනය තුලත් ප්‍රකාශ කරලා තියෙනවා. ඉතින් ඒක කොච්චර කී දෙනෙක් අහනවද කියන කතාව මන් දන්නේ නැහැ. එතකොට ඒක දෙවෙනි කතාව. එතකොට ඔබතුමා කිව්වා වගේම අපේ ධර්මයේ එන්න මේ දේ අඩංගු වෙලා තියෙනවා. ඒ වගේම තමයි ව්‍යස්තාව ගැන කතා කරොත් 1978 ඒක ජයර් ජයවර්ධන ප්‍රාතිහාරයක් පෑවා නෙමෙයි ප්‍රාතිහාරයක් කියා ඒ කියන්නේ එහෙම කියන්නත් බෑ ඒක ඇත්තම කතා කරොත් ප්‍රංශයේ දුගල් ව්‍යවස්ථාව පදනම් කරගෙන තමයි බුදුමා නීතිවේදියෙක් ඉඳ ඒ ගැන දැනුමක් ඇති. එතකොට ප්‍රංශයේ ඩිගොල් ව්‍යවස්ථාව පදනම් කරගෙන තමයි ඒක සිද්ධ වෙන්නේ. ඒ වගේම තමයි ඒක දිව්‍යස්ථාවක මණ්ඩලය සහ කපටි කයරාටික මොලේ තමයි ඒක එහෙම දෙයක් කරේ ඇත්ත කතාව. එහෙම වචනයක් පාවිච්චි කරන්න සිදු වෙන්නේ එන්නේ තිබෙනා වූ හර්යාත්මක සහ දේශපාලනික අවුල හින්ද තමයි අපි මේ හැමෝම මේ මුල දිගට තියෙන අවස්ථාවන්ට හේතු වෙලා තියෙන්නේ. ඊළඟ කාරණය තමයි ඔබතුමා කිව්වා කිස්තුපූර්ව පස්සන සියවස කියන්නේ මේ දැන්මාතින් ටිකක් අතුරු කාල පරිච්ඡේදයක් කියලා. මම ඒක පිළිගන්න ඇති කාරණේ තමයි අපේ ඉතිහාස පුරාවිද්‍යාත්මක මූලාශ්‍රමකින් ඔප්පු කරන කිස්තුපූර්ව පස්සන සියවසේ තමයි අපි සීගිරිය හදන්නේ. ඊට කලින් කිස්තුපූර්ව පළවෙනි සියවසේදී එතකොට ඒක අපේ ඕන 10 වසර ඉතිහාසයේ පුතාරම් බලන්න කිස්තුපූර්ව 1129 දී තමයි ග්‍රන්චාමඩමේදී නිවාස හදන්නේ. එතකොට එච්චර තාක්ෂණයක් තිබිලා තියෙනවා. සීගිරිය හදන්නේ අනුරාධපුර යුගයේ මැද භාගයේදී. එතකොට අනුරාධපුර යුගයේ දේවානම්පියතිස්සරා සමයේ ඉතා විශාල වාර මාර්ග පද්ධතියක්. එතකොට ඉතා විශාල වශයෙන් දිනන ලංකාවේ තිබ්බා. එතකොට මට ඒ කාරණෙත් යම් ප්‍රමාණයක පිළිගැනීමේ අමාරුත අපහසුතාවයක් තියෙනවා. ඒ වගේම තමයි අපේ අග්ගජ සූත්‍රය කියන්නේ ආනන්ද හාමුදුරන්ට බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කරපු දෙයක්. ඒකදී දැන් මේ ඔබතුමා කිව්වා වගේ මහා පිපුරුම් වාදය, කොලාපලුම් වාදය මේ සියල්ලම සම්බන්ධයෙන් අග්ගජ සූත්‍රයේ සඳහන් වෙනවා. එතකොට ඒකත් සමහර කාලවලට ඔබතුමාගේ ආගමත් එක්ක සමානයි. හැබැයි මම දන්න ධර්මයේ මහමත්තුමාට කලින් නබිනායකතුමාට කලින් තමයි අපේ බුද්ධ දර්ශනය තුළදී මේ දේවල් ප්‍රකාශ කරන්නේ. අපිට කවුද කින්ද මන්ද කිව්වේ කියලා අදාළ නැහැ. මෙහෙම දෙයක් සඳහන් වෙලා තියෙනවා. එතකොට අනිත් කාරණේ තමයි දඩුවන් කියන දේ. දඩුවන් කියන දේ කුරාණේ තියෙන දඩුවන් ටික ප්‍රධාන වශයෙන්ම මම කියන්නේ ඒක සම්පූර්ණයෙන්ම වැරදි කියලා. හැබැයි මම කියන්නේ අධ්‍යාපනය කියන කාරණය සංවර්ධනය කරගත්තොත් අපිට මේ කියන්නා වූ වැරදි සමාජයන් අඩු කරගන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් ෆින්ලන්තය, ඩෙන්මාර්කය, එතකොට නෝර්වේ, එතකොට ප්‍රධාන වශයෙන්ම ස්වීඩන්. මේ වගේ රාජ්‍යයන්වල තිබෙනා වූ මෙන්න මේ කියන්නා වූ දියුණු මේ හැමදේම තියෙන්නේ අධ්‍යාපනය. මොකෝ ෆින්ලන්තය කියන්නේ අද වෙනකොට ලෝකේ හොඳම අධ්‍යාපනය තියෙන රටවල්. එතකොට මේ හැමදේම එන්නේ මේ මිනිස්යාගේ හදාගෙන ප්‍රපංචයන් වලින්. එතකොට මම අර කියපු නිවැරදි කිරීම සහ ඔබතුමාගේ අදහස් දැනගන්න කැමතියි. ප්‍රධාන වශයෙන්ම මම ප්‍රශ්න දෙකක් ඉදිරිපත් කරගෙන අවස්ථාවේදී ප්‍රධානතම ප්‍රශ්න තමයි සර්ව බලධාරී දෙවියන් ඉන්නේ කොතනද කියන කාරණය සහ අර ඔබතුමා ටිකක් අර අපේ අග්ගජ සූත්‍රය ඒ වගේම තමයි වසල සූත්‍රය ඒ වගේ සූත්‍රයන් සම්බන්ධයෙන් යම්කිසි ප්‍රාමාණික වශයෙන් සුවබැලීම සිදු කරන තරමට හොඳයි
muko eha samanma karunu pramanayak sadahan vela thiyena danata ekuma stuti dulara sahodaraya prashna malawak idiripat kara pradhana wasen dekak unata upa prashna thibena aya thula antargata vela ekineka api ketien sakatcha karamu palaweni karanawa sahodaraya dakkuwe දැන් මොහම්මද් තුමානන් සාක්ෂරතාවයේ අතින් නැත්නම් සාක්ෂරතාවයේ නැති මට්ටමක සිටියදී මෙවන් වූ කෘතියක් නිර්මාණය කරලා මෙවන් වූ කෘතියක් එළිදැක්වුවා ඒට හේතුව ਸਰවබලධාරී දෙවියන්ගේ දේවානුභවයෙන් 15ක් කියලා ඔබතුමා සඳහන් කරා එසේනම් ਸਰවබලධාරී දෙවියන් ඉන්නේ කොහෙද අප්‍රධානතම ප්‍රශ්නය ඉස්ලාමීය ව්‍යවහාරින් ඉස්ලාමීය විශ්වාසය ඇදහිල්ලේ ਸਰවබලධාරී දෙවියන්ගේ තන පිළිබඳව ස්ථාවරයක් තිබෙනවා. ਸਰවබලධාරී දෙවියන් සමස්ත මෙම විශ්වයටම ඉහළින් සමස්ත විශ්වයටම ඉහළින් සිටින ඔහුගේ නිර්මාණවලට අන්තර්ගත වෙන කෙනෙක් නොවේ. ඉස්ලාමීය විශ්වාසය. ਸਰවබලධාරී දෙවියන් පිළිබඳව නබිනායක තුමානන් කාන්තාවකගෙන් අහනවා. අයිනල්ලා. අල්ලා සිටින්නේ කොහෙද? එම කාන්තාව එකෙනෙහිම ලබා දුන්න පිළිතුර ඔෆිස් සමන් දෙවියන් සිටින්නේ අහසේ ඒ අහස කියන දේ තවදුරටත් අර්ථ විවරණය වෙනවා අහස කියන්නේ මා කලින් පැවසුවා ආස්තල සතක් පිළිබඳව කුර්ආනයේ සඳහන් කරනවා සබ අසමාවන් අහස්සල සතක් තිබෙනවා ඒ අහස්තල සතටත් ඉහළින් ਸਰවබලධාරී දෙවියන් හර්ස් කියන ඔහුගේ සිංහාසනයේ විරාජමානව වැඩ සිටිනවයි කියන එක තමයි ඉස්ලාමීය දහමේ විශ්වාසය ඔහුගේ අර්ස් කියන සිංහාසනය සිහසුන වසිය කුර්සියු සමාවාති වල් අර්ල් ඔහුගේ සිහසුන අහස පොළව අන්තර්ගත කරනවායි කියලා ශුද්ධ වූ කුර්ආනයේ දෙවන පරිච්ඡේදයේ 255 වන වැකිය සඳහන් කර සමස්ත අහස් තල හතම සමස්ත පොළෝ තලයම මුළු විශ්ව තලයම අන්තර්ගත කරන අති දැවන්ත සිහසුනක විරාජමානව වැඩ සිටින දෙවියන් වහන්සේ කෙනෙක් පිළිබඳව තමයි ඉස්ලාම් ධර්ම පවසන්. පොළොවතලේ අපි දකින තැනක හෝ නැත්නම් අපි යදින දේවස්ථානයක හෝ අපි යාඥා පවත්වන පුද පූජා පවත්වන සුද්ධ ස්ථානයක හෝ දෙවියන් වැඩම සිටින්නේ නැහැ. නමුත් සියල්ලක්ම හියල සිටිමින් සියල්ලක්ම අධීක්ෂණය කරන බසීර් සියල්ලක්ම බලන සමේ සියල්ලක්ම අසන සර්ව ශ්‍රව්‍ය හැකියාවක් තිබෙන සර්ව දෘශ්‍යමය හැකියාවක් තිබෙන සර්වමාපක දෙවි කෙනෙක් වශයෙන් දෙවියන් වහන්සේ වැඩම සිටිනවයි කියන එක තමයි. ඇයි තමන්ව අදුෂ්‍යමානව දෙවියන් පවත්වගෙන සිටිනේ කියන එකත් ප්‍රශ්නයක්. දෙවියන් දුෂ්‍යමාන වුණා නම් මේ සමස්ත මානව සංහතියට ඒ තුළින් වාසියක්ද අවාසියක්ද කියන කාරණාවේදී ඒ තුළින් නොයෙකුත් අවාසිසාගත තත්වයන් නැතිවන්නට පුළුවන්. එක එක පුද්ගලයන්ගේ බැතිමත්කම පදනම් කරගෙන දෙවියන් දුෂ්‍යමාන වන අවස්ථාවකදී ඒ පුද්ගලයන් තමන් දෙවියන්ව දුෂ්‍යමාන වුණා දෙවියන්ව දැర్శණය වුණයි කියලා විවිධ මුලාවන් බඩගෝස්තරයන් සමාදගත කරන්නට පුළුවන් නිසා දෙවියන් තමන් අරඹයා බඩගෝස්තරය ගොඩනැගීම නැත්නම් තරවකරුවන් බිහිවීම අතරමැදියන් බීම වැළැක්වීම සඳහා දෙවියන් තමන් අදුෂ්‍යමානයි කියලා ඉස්ලාමීය විශ්වාසය තුළ සඳහන් කරනවා මේ සියල්ලක්ම විද්‍යාවට ගෝචර වන දෙයක් නෙවෙයි අපි දෙවියන්ව විශ්වාස කරන්නේ කුර්ආනයේ පදනම් කරගෙන අපි දෙවියන්ව දැකලා බලලා හැඟීමකින් දෙවියන්ව දැනිලා අපි විශ්වාස කරන දෙයක් නෙමෙයි ඕනෑම පුද්ගලෙයි දෙවියන් අදහන ඕනෑම කෙනෙක් දෙවියන්ව කවුරුත් සියසින් දකින්නට බෑ දෙවියන්ගේ නිර්මාණ පවා වර්තමානයේ අපි සියල්ලක්ම දැකලා නැහැ අපි මේ විශ්වය සම්පූර්ණයෙන්ම තරණය කරලා නැහැ විශ්වයේ සීමාවන් අපි ඉක්මවා ගිහිල්ලා නැහැ අපි තවම යටි ආස මොකද්ද කියන එක දන්නේත් නැහැ අහස්තල අතක් පිළිබඳව කුර්ආනයේ සඳහන් කරනවා තවම විද්‍යාලෝව තුල යටි ආවස පවතින්නේ කොහෙද කියලා. එය ස්පර්ශ කළ හැකි දෘඩ ඒ වගේම කැටි ඝන වස්තුවක්ද කියන එක පවා විද්‍යාවට තවම විද්‍යාවේදී ප්‍රශ්නාර්ථයක් බවට පත් වෙලා තිබෙනවා. එතරම් ඉස් අවකාශයත් ඉහළ ආහස්තලයේ දකිනකොට අපි ඉස්ලාමීය විශ්වාසය අනුව එය ඝන ද්‍රව්‍යයක්, එය ස්පර්ශ කළ හැකි දෙයක්, එය ඉහළ ආසේ වඩාත් ඉහළින්ම පවතිනවයි කියන එක පළවෙනි ආස ගැන කුර්ආනයේ සඳහන් කර. ඒ වගේ ආහස්තල අතක් පිළිබඳව තරණය කිරීම ගැන මිනිසා වර්තමාන විද්‍යා දැනුම තුළ එතනට ගමන් කරලම නැති නිසා දෙවියන්ව කිසිසේත්ම කිසිදු උපකරණයකට ගෝචරවන මට්ටමක දෙවියන් තමන්ව පවත්වගෙන නැහැ. ඒ කාරණාව තමයි ඉස්ලාමීය ඇදහිල්ල තුළ දෙවියන්ගේ ස්ථානය පිළිබඳව අපි දකින්නේ. ඊළඟට සහෝදරයා කිව්වා
බුදු දහම තුළ පවා හැම දෙයක්ම තම තමන්ගේ කැමැත්ත අදාරන්න ධර්මය අධ්‍යයනය කරන්න තමන්ගේ කැමැත්තට ඒක විග්‍රහ කරගෙන ජීවත් වන්නට පුළුවන් ඒ තමන්ගේ ස්වාධීනත්වය නිදහස ලබා දීලා තියෙනවායි කියලා එතුමා සඳහන් කරා ස්වයන් අධ්‍යයනයක් ස්වයන් පරිශ්‍රණයක් අනිවාර්යයෙන්ම තිබිය යුතුයි සුද්ධ වූ කුරාණයේ තෙසේ තමයි පවසන්නේ ස්වයන් අධ්‍යයනයක නියැලෙන්න අන්ධව අනුගමනය කරන්න එපා මම කුරාන් වැකියක් ප්‍රකාශ කරත් උපුටා දැක්කුවත් ඔබ අන්ධව අනුගමනය නොකළ යුතුයි කියන එක තමයි මුස්ලිම් ජනතාවටම දෙවියන් වහන්සේ අනකරන්නේ වයිබාදුර් රහ්මාන් අසීමිත කරුණාවන්තයවන දෙවියන්ගේ වහලුන් කෙසේද යත් කියලා දෙවියන් විවිධ ගුණාංග දෙවියන්ගේ වහලුන් පිළිබඳව සඳහන් කරනවා සඳහන් කිරීමේදී වොන් පවසනවා දෙවියන් දුක්කිරු බි ආයාති රබ්බිහි දෙවියන්ගේ වැකි මම අරාබි භාෂා පාඩ කියවන්නේ මම එකන් අතින් පතින් දාලා කියනවයි නොකියනවනයි කියන එක ඔබ තේරුම් ගැනීම සඳහා කුර්ආනයේ තිබෙන වැකිම ප්‍රකාශ කරනවයි කියන එක ඔබ තේරුම් ගැනීම සඳහා දෙවියන්ගේ වැකි ප්‍රකාශ කරන ලබන අවස්ථාවේදී ලම් යකිරු අනයිහා සුම්මන් වහුම්යාන එම කාරණාවලදී අන්තයෝ වහා බිහිරෝව ඔවුන් නොවැටෙනවයි කියලා දෙවියන් සඳහන් කරනවා දෙවියන්ගේ වැකි ප්‍රකාශ කරත් ඒ කාරණාව මොකද්ද අන්දව බිහිරිව අන්ද වෙලා මනසින් අන්ද වෙලා ඇස් අන්දභාවය නෝ මේ මනසින් අන්ද වෙලා මනසින් බිහිරි වෙලා ඒ කාරණාව මොකද්ද කියන එක නිශ්චය ලෙස ග්‍රහණය නොකර ඒ ඇදහිල්ල පැවැත්වීම වටින්නේ නැහැ කියලා ඉස්ලාම් දහම සඳහන් කරනවා නබිනායක තුමාණන් පවා පවසනවා මාගේ නමින් යම්කිසි කෙනෙක් යම්කිසි දෙයක් ගොතනවා නම් ඒ ඔබගේ සම පිළිගත්තේ නැත්නම් ඒ තුලින් ඔබගේ සම කිලිපොලා ගියේ නැත්නම් ඔබගේ සිත ඒ පිළිගත්තේ නැත්නම් මනස ඒ කාරණාවට එකඟ වූයේ නැත්නම් නියත වශයෙන් මේ කාරණාව මම පවසලා නැහැ කියන එක ඔබ විශ්වාස කරන්න කියලා නබිනායක තුමාණන් පවසනවා හේතුව නබිනායක තුමාණන්ගේ නාමයෙන් පවා නොයෙකුත් ප්‍රබන්ධයන් ගොතන්නට මේ සමාජයේ ඉඩකඩ තිබෙනවයි කියන එක නබිනායක තුමාණන් පවා වටහා ගත්තා නබිනායක තුමාණන් පවසන දේව වාක්‍යයක් නම් අනාගත වාක්‍යයක් නම් වක්‍රූභාවයෙන් පිටවන වාක්‍යයක් නම් මුලින්ම හෘද සාක්ෂියට එකඟ වේ දෙවියන්ගේ නාමයේ තියාගෙන ඔබ හෘද සාක්ෂියට පටහැනිව මාගේ නමින් යම් කිසි දෙයක් අසනවා නම් අනිවාර්යයෙන්ම කාරණාවෙන් මම ඈත් වෙලා ඉන්නවයි කියලා නබිනායක තුමාණන් පවසා තිබෙනවා ඉස්ලාම් ඒ ස්වයන් විවේචනය ස්වයන් අධ්‍යයනය ස්වයන් පරිශ්‍රණයට මඟ විවෘත කර තිබෙනවා ඊළඟට අපේ සමාජයේ එක ප්‍රායෝගිකව ක්‍රියාත්මක වෙනවද නැද්ද කියන එකේ ප්‍රශ්නයක් තිබෙනවා නැතුව නෙවෙයි මුස්ලිම් ආගම ඉස්ලාම් දහම තුල යක්ෂ පෙරේත යන්තර මන්තර වසී ගුරුක මැස්සවා කටවස් සූනියම් බිල්ලි හුණියක් කිසිම දෙයක් ඉස්ලාම් විශ්වාස කරන්න එපා කියලා තියෙනවා මේවා ගොඩක්ම තියෙන අපේ සමාජයේ මුස්ලිම් සමාජයේ මිත්‍යා දෘෂ්ටිකත්වයෙන් පිරලා තිබෙනවා සොහොන් කොත් වන්දනාවේ නියැලෙනවා දෙවියන් වෙනුවට ආදේශ පවත්වන්න එපා කියලා නමුත් මොහුන් මලවුන් අදහන සමාජයක් අපේ ජන සමාජය තුල දිවි වෙලා තිබෙනවා ඒවට විරුද්ධවත් අපි අඬ නගනවා හේතුව සහෝදරයා කිව්වා වගේ ස්වයන් අධ්‍යයනයක් නැහැ ස්වයන් විවේචනයක් නැහැ ස්වයන් පරිශ්‍රණයක් නොමැතිකම ඒ අපේ සමාජ ස්තලයේ අපි නිවැරදි කරගෙන යනවා ඊළඟට ජේ.ආර්. ජයවර්ධන මහත්මයාගේ ව්‍යවස්ථාව පිළිබඳව මම සඳහන් කළා ඒකේ කූට යටි උපක්‍රම තිබුණයි කියන එක එක්තරා දුරකට සත්‍යතාවයක් තියෙනවම නැහැයි කියලා එක ප්‍රතික්ෂේප කරන්නේ ඒ ජන සමාජය තුළ ජනතාවාදී දේශපාලන බලවේගයක් නැගී සිටියා ඒ ජනතාවාදී දේශපාලන බලවේගයේ මැඩපැවැත්වීම සඳහා යම් යම් හකුල් එලීම් සිද්ධ වුණා ඒ පිළිබඳව අපට දෙවන මතයක් නැහැ මා සමස්තයක් වශයෙන් ඒ ව්‍යවස්ථාවේ අන්තර්ගතය ව්‍යවස්ථාදායකයේ විධායකයේ අධිකරණයේ කියන දේ කවුරුත් ප්‍රතික්ෂේප තවත් ව්‍යවස්ථාවකින් යම්කිසි අනුකරණයක් අරගෙන ඇති නමුත් අපේ ලංකාවේ සංස්කෘතියට අනුගත වෙන තරමට යම්කිසි මට්ටමකට ඒ ව්‍යවස්ථාව ගෙනාව ඉන්දියාවේ පවා ලංකාවේ තිබෙන ව්‍යවස්ථාවේ තිබෙන අන්තර්ගතය ඔවුන් වර්ණනා කරනවා ඒ ව්‍යවස්ථාවේ අන්තර්ගතයේ ව්‍යුහය ඒ සංවිධානයේ වී තිබෙන ආකාරය බලන්න කියලා ඔවුන් ඒ සඳහා වැඩි වැදගත්කමක් ප්‍රමුඛ ස්ථානයක් දක්වන නිසා තමයි මේ උපුටා දැක්වීම කරේ සර්ව සම්පූර්ණයෙන්ම ඒ ව්‍යවස්ථාවේ කිසිම වරදක් නැහැ කියන එක මම කිව්වේ නැහැ මාගේ කතාවේ මම පැවසුවා 21 වතාවක් සංසදයට භාජනය වූ ව්‍යවස්ථාවක් ජනතාවාදී මත පිළිබඳව යම් යම් ගැටලු තැන් තිබෙනවා ඒ දේශපාලන බලවේගවල තිබෙන ප්‍රශ්නයක් සමාජවාදී ධනවාදී මිශ්‍ර අර්ථ ක්‍රමවල තිබෙන යම් යම් ප්‍රශ්න තිබෙනවා එවැනි දෘෂ්ටි කෝණයකින් බැලුවා නම් එහි ගොඩක් අඩුපාඩු තියෙන්නට පුළුවන් මා සමස්තයක් වශයෙන් ඒ කෘතිය පිළිබඳව අදහස් දැක්වීමක් කරේ ඒ වගේම මේ විශ්වයේ බිහිවීම පිළිබඳව තවත් මේ විද්‍යාත්මක කාරණා පිළිබඳව හයවන සියවසට පෙරදීම නොයෙකුත් කාරණා ග්‍රන්ථවල සඳහන් වෙලා තිබෙනවයි කියන එකත් එතුමා සඳහන් කරා මං හිතන්නේ උපුටා දැක්වීම නිසි ලෙස අපි පරිශීලනය කළ යුතුයි උපුටා දැක්වීම කොතනද දැක්වෙන්නේ මොන කතෘවරයා හරයද මොන පඬිවරයා අරහද මොන දේශකයා අරහද ඒ කරුණු කොහොමද අපට
සමාජගත වුණේ ඒ ත්‍රිපිටක මූලාශ්‍රවල ඒවා අදාළ දේවල්ද නැත්ද කියන එක අපි පරිශීලනය කරා නම් ඒ මනින් එවැනි මතයක් ඒ කාලෙම තිබුණාද නැත්ද කියන එකඟතාවයකට අපිට එන්නට පුළුවන් ඒ සඳහා අපි පරිශීලනයකට යා යුතුයි ඒ නිසා ඒ පිළිබඳව මට දැන් අදහස් දැක්වීමක් කරන්න බෑ තියනවද නැත්ද කියන එක නමුත් මා සමස්තයක් වශයෙන් පැවතු මේ කලාත්මක අගය කලාව සාහිත්‍ය පිළිබඳව දැනුමක් නැයි කියලා මම කියුවේ නැහැ හයවන සියවසේ බව කලාව හා සාහිත්‍ය පිළිබඳව අති ප්‍රමුඛ ස්ථානයක් ඔවුන් ලබා දීලා තිබුණා මා අරාබි කවි ගැන සඳහන් කරේ එම නිසා ඔවුන් සාහිත්‍ය දරයන් වශයෙන් අරාබි කරේ ජනතාව පවා සිටියා නමුත් විද්‍යා දැනුම තුලින් යම්කිසි ගොඩනැගිලි ඉදිකිරීම අපි පිරමිඩ් තාක්ෂණය දකිනවා නබිනායකතුමාණන්ට පෙර ජීවත්වුණු ජනතාව විසින් ඉදි කරපු ගොඩනැගිලි ඒ ජනවාස බිහි කිරීම ගැන නොවේවා සඳහන් කරන්නේ විද්‍යාත්මක වශයෙන් ජීව විද්‍යාත්මකව භෞතික විද්‍යාවෙන් එවැගේම රසායනික විද්‍යාවෙන් යම් යම් කරුණු කාරණා පිළිබඳව නබිනායකතුමාණන්ගේ කාලේ ජීවත් වුණු අරාබිකරේ ජනතාව ඔවුන්ට දැනුමක් තිබුණේ නබිනායකතුමාණන් අරාබිකරෙන් පිටතට කිසිදු ගම්මානයකට සංචාරය කරන නැහැ අරාබිකරයේම සංචාරය කරලා තිනවා වෙළඳ ව්‍යාපාරිකයෙක් වශයෙන් අරාබිකරෙන් පිටතට සංචාරය නොකර අරාබිකරේ ජීවත් වුණ ඒ ජීවත් වුණු ජනතාව අතර එවන් මොහු විද්‍යාත්මක දැනුමක් තිබුණාද කියලා සඳහන් කළොත් කිසිසේත්ම නැහැ ඒ නිසා නබිනායකතුමාණන් වෙනත් තැනකින් අනුකරණය කරගෙන ඒව ප්‍රකාශ කරන්නට අවකාශයකුත් නැහැ කියන එක තමයි මගේ මතය වුණේ ඒ සැබෑ ලෙසින්ම සිද්ධ වුණ දෙයක් අපි නිකන් මේ සභාව වෙනුවෙන් මතු කරපු කාරණාවක් නෙවෙයි ඒ නිසා නබිනායකතුමාණන් ඒ ජන සමාජයේ තිබුණු අඳුරු යුගයක් තිබුණේ සමස්ත ලෝකයේම විශාල විද්‍යාත්මක ජීව විද්‍යාත්මක එවැගේම අභ්‍යවකාශ විද්‍යාව පිළිබඳව දැනුමක් නොතිබුණු කාලයක් අහසින් පියාසර කිරීම බව සාමාන්‍යයෙන් අද වර්තමානයේ සිද්ධ වෙන දෙයක් ඒ සඳහා පවා රොයිට් සහෝදරවරු ගොඩක් උත්සාහයන් දරලා මේ ආලෝකයේ පිළිබඳව ජීව ශක්තියින් බිහි කිරීම පිළිබඳව නොයෙකුත් පර්යේෂණ වර්තමානයේ පවත්වල තමයි ඒව සොයාගත්තේ මෑත ඉතිහාසයේ එවැනි විද්‍යාත්මක අභ්‍යවකාශයේ පිළිබඳව හෝ ජීව විද්‍යාව පිළිබඳව හෝ අතිවිශාල දැනුම් සම්භාරයක් නොමැති කාල වකවානුවක් තුළ මේ කලල වර්ධනය ගැන කොහොමද කිව්වේ අභ්‍යවකාශයේ ගමන් කළ හැකි කියලා නබිනායකතුමාණන් කොහොමද කිව්වේ අභ්‍යවකාශයේ ප්‍රසාරණය වෙනවයි කියලා නබිනායකතුමාණන් කොහොමද කිව්වේ සූර්යයා ගමන් කරනවයි කියලා කොහොමද නබිනායකතුමාණන් කිව්වේ පෘථිවිය ගෝලාකාරයි කියලා නබිනායකතුමාණන් කොහොමද කිව්වේ මේ කාරණාවලදී අනිවාර්යයෙන්ම අරාබිකරේ වැනි දැනුමක් නැ අරාබිකරෙන් පිටත සිටි ජනතාවට පවා එවැනි දැනුමක් තිබුණේ නැ ඒ නිසා අතිශයෝක්තියක් වශයෙන් අපි දැක්කුවේ නැ නබිනායකතුමාණන් මේ එතුමාණන්ට කියන්නට නොහැකි දෙයක් නමුත් සමාජයට පණිවිඩයක් වශයෙන් දුන්නා නබිනායකතුමාණන්ගේ කාලපු කියපු ඒ කාරණා ඒ අයිරෙම්ම මුල් පිටපත් වල සඳහන් වෙනවයි කියන එක තමයි එතුමාණන් මේක දේව පණිවිඩයක් වශයෙන් සඳහන් කරන්නට හේතුවක් උනේ කියන එක මම කියනවා නමුත් ඔබතුමා පවසන පරිදි ප්‍රායෝගිකව ධර්මය අදාරන් නැති ධර්මය ප්‍රායෝගිකව ක්‍රියාත්මක කරන්නේ නැති ජන සමාජයක් මේ ලෝකේ ජීවත් වෙනවා ඒ ජනතාවට අපි දැනුවත් කරමු ඔවුන්ගේ ජීවන මඟ නිසි පරිදි අධ්‍යයනයෙන් පරිශීලනයෙන් පරියේෂණයෙන් ඔවුන් අදාරා ජීවත් වෙසේ කියන එක අපි දැනුම ඔවුන්ට ලබා දෙමු